සුබ උදෑසනක් දුවේ පුතේ ඔගොල්ලෝ හැමෝටම අදත් මගේ YouTube channel එකට දුවලා පුතාලා හැම දෙනෙක්ම ඉතාම ආදරයෙන් පිළිගන්නවා. අද අපි කරන්න යන්නේ සුවිශේෂී පාඩමක්. මොකද ප්‍රශ්න අහන්න යන්නේ අපි why එකයි which එකයි what එකයි when එකයි who ඒ වගේ වචන දාලා සිම්පල් ප්‍රසන්ට් ටෙන්ස් වල වාක්‍ය ගොඩාක් හදන විදිහ, ප්‍රශ්න ගොඩාක් හදන විදිහ සහ ඒවට කොහොමද උත්තර දෙන්නේ කියන එක. මේක හරීම වැදගත් පුතේ. ඔගොල්ලෝ දැන් ඉහළ පන්ති වල අපස සාමාන්‍ය පෙළ විභාගෙට ගියාම උනත් එසේ එකක් දීලා ඒකෙන් ප්‍රශ්න අහනවා. එතකොට ඔගොල්ලන්ට මේ ආකාරයට තමයි ප්‍රශ්න හදන්නේ. ඒක නිසා මේ ටික හරියට ඉගෙන ගන්න පුතේ. අපි what කියන එකයි who කියන එකයි where කියන එකයි when කියන එකයි which කියන එකයි why කියන එකයි ඔන්න ওই ටික දාලා අපි අද ප්‍රශ්න අහන්නේ කොහොමද ඒවට උත්තර දෙන්නේ කොහොමද කියන ටික තමයි කතා කරන්නේ මේක ඒක නිසා හරීම වැදගත් දුවේ පුතේ ඒක නිසා ඕගොල්ලෝ මේක හොඳට ඉගෙන ගන්න. හොඳයි. අපි එහෙනම් පටන් ගමු. මෙතන question එකක් අහනවා ප්‍රශ්නයක් අහනවා ඒකට affirmative form එකෙන් උත්තර දෙනවා නේද? එතකොට what කියන එක තමයි අපි මෙතන use කරන්නේ. what කියන එක. what කියන්නේ මොකද්ද කියන එක නේද? එතකොට අපි simple present tense වල තමයි අපි කතා කරන්නේ. අපි ඉස්සෙල්ලා කතා කරානේ does එක යොදාගෙනනේ අපි වාක්‍ය හැදුවේ නේද? be verb එක. දුවලා පුතාලට මතක ඇති මගේ ඒ මුලින් වීඩියෝ බැලුවේ නැති කට්ටිය ඉන්නවා නම් ඒවා බලලා හොඳට ඉගෙනගෙන ඊට පස්සේ මේක බලන්න. එතකොට හොඳට තේරුම් යනවා. හරි. අපි දැන් කොහොමද අහන්නේ? ඇය උයන්නේ මොනවද කියලා අහනවා. එතකොට what does she cook? what does she cook? හරිම ලේසි පුතේ. what එක මුලට දානවා නේද? what does she cook? ඇය උයන්නේ මොනවද? ඉතින් එතකොට කොහොමද අපි උත්තර දෙන්නේ? ඇය බත් සහ ව්‍යංජන උයයි. She cooks rice and curry. බලන්න මෙතන she කියන එක සිංගියුල නිසා අපි කිව්වා ක්‍රියාවේ අගට s එකක් එනවා කියලා. ඒවා දැන් හොඳට පුරුදු වෙලා ඉන්න ඕන දුවේ පුතේ. මම කලින් ඒවා කරානේ මගේ වීඩියෝ වල. ඒවා බැලුවේ නැති කෙනෙක් ඉන්නවා නම් ඒ වීඩියෝ එක ආයෙසරයක් බලලා හොඳට ඉගෙන ගන්න. එතකොට වරද්දන්න එපා. නැත්නම් හැමදාම අපි වරද්දන ඉන්නේ. ඒක නිසා හොඳට මේ ටික ඉගෙන ගන්න ඕන. හරි එතකොට මේකට උත්තර දෙන්නේ කොහොමද? She cooks rice and curry. ඇය බත් සහ ව්‍යංජන උයයි. හරිම ලේසි මේ ක්‍රමය. එතකොට කොහොමද අහන්නේ වට එක දාලා what does she cook? ඇය උයන්නේ මොනවද? She cooks rice and curry. ඇය බත් සහ ව්‍යංජන උයයි. ඉතින් මේවා මේ ප්‍රශ්න හදන්න ඕන උත්තර දෙන්න ඕන affirmative එකෙන් මොනවද ඒ ප්‍රශ්නට අදාළ උත්තරේ. එතකොට තමයි හොඳට පුරුදු වෙන්නේ. මං කිව්වා කතා කරන්න කියලා නේද? මං හිතන්නේ දුවලා පුතාලා හැමෝම කතා කරනවා ඇති ගෲප් හදාගෙන එහෙම පුළුවන් තරම් කතා කරලා ප්‍රැක්ටිස් කරන්න ඕන. දුවේ පුතේ ඕගොල්ලෝ ඉගෙන ගන්න දිගටම ඉගෙන ගන්න හොඳට ඉගෙන ගන්න. අම්මා තාත්තගේ හීන සැබෑ කරන්න නේද? හරි. හොඳයි ඊගාවට තව වාක්‍යයක් හදමු අපි වට්ටක දාලා. එතකොට නිමල්ට මිලදී ගැනීමට අවශ්‍ය මොනවද කියලා නේද? What does නිමල් want to buy? මෙතන want කියන්නේ අවශ්‍ය නේද? What does නිමල් want to buy? buy කියන්නේ මිලදී ගන්නවා. What does නිමල් want to buy? නිමල්ට මිලදී ගැනීමට අවශ්‍ය මොනවද? නිමල්ට කමිසයක් මිලදී ගැනීමට අවශ්‍යයි. එතකොට කොහොමද කියන්නේ? නිමල් wants to buy a shirt. නිමල් වෝන්ස් මෙතනත් S එකක් එනවා වෝන්ට් කියන එක නේද? නිමල් කියන එක එක්කනයිනේ සිංගියුලනේ. නිමල් wants to buy a shirt. නිමල්ට කමිසයක් මිලදී ගැනීමට අවශ්‍යයි. හොඳයි අපි ඊගාව වාක්‍ය බලමු. ඒකත් අපි what කියන එකෙන් තමයි අහන්නේ නේද? එය පටන් ගන්න කීයටද? What time does it start? What time does it start? එය පටන් ගන්නේ කීයටද? මොකක් හරි ඩ්‍රාමා එකක් හරි නාට්‍යයක් හරි එහෙම නැත්නම් චිත්‍රපටයක් හරි ඒක පටන් ගන්නේ කීයටද කියලා අපිට අහන්න ඕන වෙනවා නේද? එතකොට කොහොමද අහන්නේ? What time does it start? එය පටන් ගන්නේ කීයටද? එය 8ට පටන් ගනී.
කොහොමද උත්තර දෙන්නේ? It starts. ඒක පටන් ගන්නවා. මෙතනත් S එකක් එනවා නේද? It starts at 8 o'clock. 8ට. 8 o'clock කියන්නේ 8ට මෙතන වෙලාවක් කියනකොට අපි clock කියලා දානවා. 8 o'clock නේද? At. එතකොට at එක තමයි මෙතන යෙදෙන්නේ. ඒක පටන් ගන්නේ 8ට කියලා කියනකොට. It starts at 8 o'clock. එහෙමයි උත්තර දෙන්නේ නේද? What time does it start? It starts at 8 o'clock. හරි. අපි තව වාක්‍යයක් හදමු. නංගි කන්න කැමති මොනවද? What does sister like to eat? Like කියන්නේ මෙතන කැමති. Like කියන්නේ කැමති. To eat කියන්නේ කන්ට. එතකොට what does sister like to eat? නංගි කන්න කැමති මොනවද? What does sister like to eat? එතකොට නංගි අයිස්ක්‍රීම් කන්න කැමති. කොහොමද කියන්නේ? Sister likes. Sister likes. මෙතන like එකට එතනත් S එකක් එනවා. ඒ සිංගියුලනේ පුතේ. sister කියන එක එකයිනේ නේද? එතකොට sister likes to eat ice cream. නංගි අයිස්ක්‍රීම් කන්න කැමති. හරීම හොඳට ඉගෙන ගන්න ඕන පුතේ මේ ටික හරිම වැදගත්. ඒක නිසා හොඳට මේ වීඩියෝ බලලා ඉගෙන ගන්න. කලින් වීඩියෝ බැලුවේ නැත්නම් මගේ ඒ ටික බලලා මෙතෙන්ට එන්න. එතකොට ඕගොල්ලන්ට හොඳට තේරෙයි. එතකොට ආයෙ සැරයක් මේක බලමු. What does sister like to eat? නංගි කන්න කැමති මොනවද? Sister likes to eat ice cream. නංගි අයිස්ක්‍රීම් කන්න කැමති. හරි. ඊගවට අපි තව වාක්‍යයක් ගමු. එතකොට who කියන එක අපි who කියන්නේ කවුද කියන එක නේද? නිමාලි කැමති කාටද? Who does නිමාලි like? Who does නිමාලි like? නිමාලි කැමති කාටද? Who does නිමාලි like? නිමාලි likes. එතකොට මෙතනත් නිමාලි කියන්නේ සිංගියුලනේ. එතකොට like කියන ක්‍රියාපදයකට S එකක් එනවා. like කියන්නේ කැමතිනේ. නිමාලි likes. නිමාලි කැමති කාටද? her mother. ඇගේ අම්මට. නිමාලි likes her mother. නිමාලියාගේ අම්මට කැමති. එතකොට who does නිමාලි like? නිමාලි likes her mother. තව වාක්‍යයක් හදමු අපි ඌ කියන එක දාලා. ඔබේ තාත්තා වැඩිපුරම කැමති කාටද? ඔබේ තාත්තා වැඩිපුරම කැමති කාටද? Who does your father like? ඔබේ තාත්තා කැමති කාටද නේද? Who does your father like? The most කියන්නේ වැඩිපුරම. The most ගොඩාක් වැඩිපුරම නේද? එතකොට who does your father like the most? ඔබේ තාත්තා වැඩිපුරම කැමති කාටද? කොහොමද කියන්නේ? Who does your father like the most? එතකොට මගේ තාත්තා වැඩිපුරම කැමති අපේ නංගිට. කොහොමද කියන්නේ? My father likes. එතනත් my father කියන එක සිංගියුලනේ. එතකොට like කියන එකේ අගට S එකක් එනවා. My father likes. මගේ තාත්තා කැමති our sister අපේ නංගිට. My father likes our sister the most. ගොඩාරයක් නේද? වැඩිපුරම. වැඩිපුරම the most කියන්නේ වැඩිපුරම. My father likes our sister the most. එමයි උත්තර දෙන්නේ නේද? Who does your father like the most? My father likes our sister the most. ඉතින් මේවා කියලා කියලා හොඳට පුරුදු වෙන්න මේ සිස්ටම්ස් හොඳට පුරුදු වෙන්න පුතේ. හරි අපි තව එකක් ගනිමු where කියන එක. where කියන්නේ කොහෙද? where. Where does he live? Where does he live? ඔහු ජීවත් වෙන්නේ කොහෙද? අපිට අහන්න වෙනවා. එයා කොහෙද ජීවත් වෙන්නේ? පදිංචි වෙලා ඉන්නේ නේද? Where does he live? He lives in Kandy. එතනත් බලන්න he කියන එක සිංගියුලර් නිසා live කියන එකට S එකක් එනවා. live කියන්නේ ජීවත් වෙන පදිංචි වෙලා ඉන්නවා කියන එක. එතකොට he lives in Kandy. ඔහු නුවර ජීවත් වෙන්නේ පදිංචි වෙලා ඉන්නේ නේද? එතකොට where does he live? He lives in Kandy. Where does he live? He lives in Kandy. හොඳයි. අපි තව එකක් where කියන එක අරගෙන හදමු. කොහෙද රිදෙන්නේ? දැන් මොනවා හරි වෙලා තුවාල වෙලා හරි වැටිලා හරි අඬනවා නේද? කොහෙද රිදෙන්නේ කියලා අහන්න ඕන. එතකොට කොහොමද අහන්නේ? Where does it hurt? It කොහෙද? it කියන එක එතන යූස් කරනවා. Where does it hurt? කොහෙද රිදෙන්නේ? Where does it hurt? It hurts here. it කියන එක සිංගියුලනේ එතකොට. It hurts here. මෙතන තමයි රිදෙන්නේ. එතනත් hurt කියන එකට S එකක් එනවා නේද? It hurts here.
මෙතන තමයි රිදෙන්නේ මෙතන කියලා පෙන්නනවා. එතකොට ඒ වගේ වාක්‍ය හොඳට අපිට කතා කරන්න අවශ්‍ය වෙනවා. එක එක අවස්ථාවලදී ඒවා හොඳට ඉගෙන ගන්න. හරි. ඊගාවට අපි ආයි when කියන එක දාලා හදමු. එය පටන් ගන්න කීයටද? When does it begin? When does it begin? එය පටන් ගන්නේ කීයටද? එතකොට it begins tomorrow morning. It begins tomorrow morning. එය හෙට උදෑසන පටන් ගනී. එතනත් it කියන එකේ එක වචන begin. begin කියන්නේ පටන් ගන්නවා. ඒකට s එකක් දානවා නේද? It begins tomorrow morning. When does it begin? ඒක පටන් ගන්නෙ කීයටද? දැන් හිතන්නකෝ මෙහෙම බිල්ඩින් එකක් හරි මොනවා හරි කරන්න හිතාගෙන ඉන්නවා පටන් ගන්න ඉන්නවා. ඉතින් කවුරු හරි අහනවා ඒක පටන් ගන්නෙ කවද්ද කියලා නේද? when කවද්ද? when does it begin? when කොයි වෙලාවෙද කියලාත් අහන්න පුළුවන් කවද්ද කියලාත් අහන්න පුළුවන් නේ. when does it begin? ඒ පටන් ගන්නෙ කීයටද? එහෙම නැත්නම් කවද්ද? එතකොට it begins tomorrow morning. ඒක පටන් ගන්නෙ හෙට උදේ. එතකොට තව එකක් අහමු අපි when එක යූස් කරලා. එතකොට ඇය ඒක ගෙනෙන්නේ කවද්ද? when does she bring it? when does she bring it? ඇය ඒක ගේන්නේ කවදද? හිතන්නකෝ දැන් මොනවා හරි ගේන්න කියනවා අමතක වුණා කිය ඉන්නවා. එතකොට ඒක අහනවා ඇය කවද්ද ඒක ගේන්නේ? when does she bring it? ඇය ඒක කවද්ද ගේන්නේ? she brings it today evening. she brings එතනත් ඒක වචන she ඒක වචනනේ. එතකොට bring කියන එකට s එකක් එනවා. she brings it ඇය ඒක ගේනවා කවද්ද? today evening. she brings it today evening. when does she bring it? she brings it today evening. හරි. එතකොට ඊගාවට අපි බලමු which කියන එක යොදලා. which කියන්නේ කොයිකද? which කියන්නේ කොයිකද කියන එක. එතකොට ඔහු කැමති මොන කම්පියුටර් එකටද? which computer does he like? which computer does he like? ඔහු කැමති මොන කම්පියුටර් එකටද? which computer මොන කම්පියුටර් එකටද? does he like? ඔහු කැමති. එතකොට ඔහු කැමති අර කම්පියුටර් එකටයි. කොහොමද අපි කියන්නේ? he likes. ඔහු කැමති. එතකොට මෙතන like එකට s එකක් එනවා. මොකද he කියන එකේ සිංගියුලර් නිසා නේද? ඒවා හොඳට මතක තියාගන්න ඕන පුතේ. වැරදුනොත් එහෙම මේවා ලියද්දි විභාගයට ලියද්දි s එක නැති වුණොත් සම්පූර්ණ වාක්‍යෙම වැරදි. ඒක නිසා මේවා හරිම වැදගත්. හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. බොහොම උනන්දු වෙලා ඉගෙන ගන්න ඕන. හරි. එතකොට he likes. ඔහු කැමති that computer. that කියන්නේ අර පෙන්නලා කියන අර කම්පියුටර් එකට තමයි එයා කැමති. ඔහු කැමති අර කම්පියුටර් එකටයි. he likes that computer. එතකොට කොහොමද අහන්නේ ප්‍රශ්නේ? which computer does he like? he likes that computer. හොඳයි. ඊගාවට තව එකක් අපි which කියන එක දාලා අහමු. ඇයට අවශ්‍ය මෝටර් රථය කුමක්ද? නේද? which car does she want? want කියන්නේ අවශ්‍යයි නේද? I want මට අවශ්‍යයි. want කියන්නේ අවශ්‍යයි. එතකොට which car does she want? මොන කාර් එකද ඇයට අවශ්‍ය? which car does she want? කාර් එකක් ගන්න යනවා කාර් පාක් එකේ කාර් සේල් එක බලනවා හොයලා අහනවා ඇයට අවශ්‍ය මොන කාර් එකද කියලා නේද? which car does she want? ඇයට අවශ්‍ය කුමන මෝටර් රථයේද? she wants ඇයට අවශ්‍ය. එතකොට want එකට s එකක් එනවනේ. ඇය සිංගියුලර්නේ she කියන එක. she wants this blue Toyota car. මේ නිල් පාට Toyota කාර් එක. she wants this blue Toyota car. ඇයට මේ නිල් Toyota මෝටර් රථය තමයි අවශ්‍ය වෙන්නේ. she wants this blue Toyota car. එතකොට ප්‍රශ්නේ කොහොමද අහන්නේ? which car does she want? she wants this blue Toyota car. හරි. අපි තව එකක් අහමු why කියන එක. why කියන්නේ ඇයි කියන එක නේද? why කියන්නේ ඇයි? ඇයි ඔහු මෙහෙම බොරු කියන්නේ? බොරු කියන කෙනෙක් නේද? එයා කිව්වොත් කට ඇරියොත් කියන්නේ බොරුවක්. එතකොට why does he lie like this? ඇයි ඔහු මෙහෙම බොරු කියන්නේ? like this කියන්නේ මේ වගේ. මෙහෙම. like this කියන්නේ මේ වගේ. why does he lie? lie කියන්නේ බොරු කියනවා.
බොරුවටත් කියනවා පුතේ lie කියලා. බොරු කියනවටත් කියනවා lie කියලා. එතකොට why does he lie like this? Like this කියන්නේ මේ වගේ. ඇයි ඔහු මෙහෙම බොරු කියන්නේ? මේ වගේ බොරු කියන්නේ ඇයි ඔහු කියන එක අහන්නේ නේද? Why does he lie like this? That is his habit. ඒක යාගේ පුරුද්දක්. That is his habit. Habit කියන්නේ පුරුද්දක්. That is his habit. Why does he lie like this? That is his habit. ඒක යාගේ පුරුද්දක්. ඒක එහෙම තමයි යාගේ හැටි. හරි. ඊගාවට තව එකක් හදමු අපි y කියන එක දාලා. ඇයි නිමාලි ඇතුළට එන්නේ නැත්තේ? දැන් අනිත් අය කට්ටියම යනවා ගිහිල්ලා ඇවිරිලා කොහේ හරි ක්ලාස් රූම් එකට හරි ඔෆිස් එකට හරි එහෙම නැත්නම් ගෙදරකට හරි ගිහිල්ලා නිමාලි එන්නේ නැහැ අනිත් අය ඇතුළට යනවා ඊට පස්සේ අහනවා ඇයි නිමාලි ඇතුළට එන්නේ නැත්තේ කොහොමද අහන්නේ why doesn't එතන අපි does එක මේක අපි කරානේ නේද negative question එකක් නේ negative question එකක් doesn't කියලා නේ why doesn't නිමාලි come in මේවා අපි කරා පුතේ හොඳට මතක තියාගන්න ඕන. ඒ වීඩියෝ ආපහු ගිහිල්ලා බලන්න අමතක නම් බැලුවේ නැතේ අය හොඳට ඒවා ඉගෙන ගන්න. එතකොට නිමාලි ඇතුළට එන්නේ නැත්තේ ඇයි කියලා අහන්නේ නේ. ඇයි කියන්නේ why කියන එකනේ නේද? එතකොට why doesn't නිමාලි come in? in කියන්නේ ඇතුළට නේද? come in ඇතුළට එන්නේ නැත්තේ ඇයි? ඇයි නිමාලි ඇතුළට එන්නේ නැත්තේ? why doesn't නිමාලි come in? she is very shy. ඇය හරිම කුලෑටි ලැජ්ජශීලී. මෙතන shame කියන්නේ ලැජ්ජාව, shy කියන්නේ කුලෑටි පුතේ. she is very shy. ඇය හරිම කුලෑටි. සමහර අය ඉන්නවනේ ගොඩක් කුලෑටිනේ. හරිම social නැහැ. she is very shy. why doesn't Nimali come in? she is very shy. ඇය ගොඩක් කුලෑටි. හොඳයි පුතේ මේ ටික තමයි අපි අද කතා කරන්න දුවේ පුතේ මේ ටික හොඳට කීප සැරයක් වීඩියෝ එක බලලා නෝට්ස් ලියාගෙන හොඳට වාක්‍ය තව ගොඩාක් හදලා මේ ටික හොඳට ඉගෙන ගන්න හරීම වැදගත් පාඩමක්. තව ඉස්සරහට මේ වගේ අලුත් ක්‍රම මම අරගෙන එනවා. මගේ වීඩියෝ හැම එකක් බලන්න සියලුම දෙනාට ෂෙයා කරන්න සියලුම දෙනා හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. අලුතෙන් ආපු අය ඉන්නවා නම් ඒගොල්ලෝ මගේ channel එකට අලුතෙන් ආපු අය ඉන්නවා නම් subscribe කරන්න. ඊගාට bell icon එකත් click කරන්න. හොඳයි දුවේ පුතේ. එහෙමනම් හොඳට ඉගෙන ගන්න කියන එක තමයි මට ආදරෙන් ඉල්ලන්න තියෙන්නේ හැම කෙනෙක්ගෙම. හැම කෙනාටම ආදරෙන් share කරන්න. එතකොට ගොඩාක් දෙනෙක් ඉගෙන ගන්න පුතේ නේද? හොඳයි. එහෙමනම් තෙරුවන් සරණයි. අපි වෙන වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙමු. goodbye පුතේ.